හල්ලෝ කොහොමද යාළුවනේ? අද ඉතින් අලුත් ක්වෙස්චන් පේපර් එකක් මේ අපේ 12 වීඩියෝ එක. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් අපේ ක්වෙස්චන් අලුත් පේපරේ අද මේ පළවෙනි එක ගත්තොත් 10 numbers read කරලා ඒ සම් එක ගන්න. ඒවා සිම්පල් දේවල්නේ. මම ඒක කරන්නේ නැහැ. මේකත් අපි කරන්නේ කලින්. මේ වගේම එකක් print කරා පෙන්නුවා. මම මෙතන කාඩ් එකක් දාන්නම්. ගිහින් බලන්න ඔයාලා. ඒකෙදි මම මේකත් print කරලා තමයි වෙන එකට යන්නේ. මේ උඩින් දැන් කොහෙන් හරි කාඩ් එක. එතකොට අපි මෙන්න මේක print කරා. මේකත් මම හිතනවා ඔයාලට පොඩ්ඩක් මේ වීඩියෝ පෝස් කරලා වෙලාවක් කරන් කල්පනා කරන්න. කොහොමද මේක වෙන්න පුළුවන් කියලා. ඒ අපි යන් තුන්වෙනි ක්වෙස්චන් එක කරා. එකටම ලයිබ් ඉන්කෝඩ් කරගමු. media.io.txt email එකක් නේ මම ගත්තේ return කරමු 0. අපිට මේකෙදි තියෙන්නේ nested for loop එකක් කරා මෙන්න මේක print කරන්න. අපි හොඳට දැන් nested for loop ගන්න කොහොමද කියලා. j for loop එක මෙතන j සමානයි 0. j අපි මෙතනදී numbers ගන්න row number එක අපි n කියලා ගමු. j++ මෙතනදී අපි ගමු මෙතනදී I වෙන්න ඕනේ. I සමානයි 0 I විශාලයි I++ අපි variable int මුලින් ප්‍රෝග්‍රෑම් එක රන් කරන කෙනාට ගිහින් අපි rows ගාන එන්ටර් කරන්න කියලා. අපි ඊට පස්සේ ඒක ස්කෑන් කරගමු. ඩෙසිමල් වැලියු එක කෝඩ් දෙක දාගන්න ඇන්ඩර්සන් මාක් එක n. දැන් අපි බලන්න ඕනේ මොකක් කොහොමද මේක print කරන්නේ කියලා. දැන් අපි කොහොම මෙතනින් එන්නේ place එක තෝරන්නේ තමයි මේ nested for loop එක වෙන්නේ. අපි තමයි හිතන්නේ මොකද්ද මෙතන print කරන්න ඕනේ කියලා. දැන් මෙතන place එක කොහොමද assign වෙනවා? මෙතන සමාන කිරීම දාන්න ඕනේ. එතකොට හරි. බිංදුවම පළවෙනි එක ඊට පස්සේ i සමාන 2යිනේ. මෙතන වෙන්නේ 2 කියන එක. 2 වුණාම මේ j බිංදුවයි 1යි කියලා දෙයක් රන් වෙනවා. මෙතන මේක දෙපාර රන් වෙනවා. ඇතුලේ for loop එක i සමාන 3 වුණාම මෙතන 3 වෙනවා. ඒ හින්දා j බිංදුව 1 2 3 කියලා 3 පාර රන් වෙනවා. අන්න එහෙම මෙතන වෙන්නේ. දැන් අපි print කරන්න ඕනේ මොකද්ද? හැම place එකම එකතු වෙන විදිහට තමයි යන්නේ. කියන්නේ මොකක් හරි එකක් මෙතින් counter එකක් වෙනවා ඒක. number ++ කියලා ගමු අපි. number සමාන 1යි. පළවෙනි ස්ථානයේ 2යිනේ. මේක print කරලා බලමු. printf decimal value එක number කින් තමයි print කරන්න ඕනේ. එතකොට මෙතනදී දැන් number සමාන 1යි ඒක print වෙනවා. ඊට පස්සේ number සමාන 2 වෙනවා. දැන් මෙතනට ගියා දෙවෙනි පාර්ට් for loop එක 2 ඊට පස්සේ ආයි මේක ඇතුලේ මම කිව්ව දෙපාරක් කරනවා කියලා. එතකොට ආයි මෙතන දෙන්නේ 3 කියලා. අපි මේ වගේ මෙතන new line එකක් ගහගන්න. නැත්නම් අපිට for loop දෙක වෙන් කරලා හොයාගන්න බැරි වෙනවා. අපි ප්‍රෝග්‍රෑම් එක රන් කරලා බලමු.
enter the number of rows අපි ගහමු 5ක් ඕකේ හරි නේද 1 2 3 4 5 6 7 8 9 10 very good අපි ස්පේස් එකක් තියාගමු මෙතන very simple logic එක විතර අපි හිතන්න ඕනේ එතකොට කොතනද එකක් වෙන්නේ logic එක හිතුවා අපිට වැඩේ ලේසි වෙනවා 3 4 5 7 8 9 10 එක ලස්සනට ප්‍රෝග්‍රෑම් එක එනවා ඕකේ එහෙනම් වීඩියෝ එක ලයික් කරන්න ඔයාලා කමෙන්ට් ෂෙයා කරන්න සබස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක තව ඉස්සරහට වීඩියෝ එන වීඩියෝ වලින් එකතු වෙන්න ඕකේ එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බෙමු see you